සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ස්ට්‍රෝ වර්ක් එක කරන්නේ කොහොමද කියලා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. හැම සතියකම කේක් සම්බන්ධයෙන් අලුත්ම වීඩියෝස් 3ක් මම ඔයාලට අනිවාර්යයෙන්ම අරගෙන එනවා. එකටම අපි බලමු ස්ට්‍රෝ වර්ක් එක කියන්නේ මොකක්ද කියලා. හොඳට බලන්න මේ කේක් ස්ට්‍රක්චර් එක දිහා. මේ ඩමී සේරම කවර් කරලා තියෙන රෝයල් අයිසින් වලින්. එතකොට මේ කුඩා නූල් ආකාරයට ඔයාලට පේන්නේ අන්න ඒක තමයි ස්ට්‍රෝ වර්ක් එක. මම ඔයාලට ස්ට්‍රෝ වර්ක් එක කරන්න පාවිච්චි කරන්නේ විල්ටන් අංක 3 නොසල් එක. ඔයාලට බිංදුව අංක 1 හෝ අංක 2ත් මේ සඳහා ඕන නම් පාවිච්චි කරන්න පුළුවන්. ස්ට්‍රෝ වර්ක් එක කරන්න රෝයල් අයිසින් වගේම බටර් අයිසිනුත් පාවිච්චි කරන්න පුළුවන්. හොඳට බලන්න නොසල් එකේ මං ස්ට්‍රෝ වර්ක් එක කරන ආකාරය. ඇත්තටම මේක හරිම ලේසි. නිදහසේ ඔයාලට අතාරන්න යන්න පුළුවන්. කනේද? ස්ට්‍රෝ වර්ක් එක හරිම ලේසි. කේක් ස්ට්‍රක්චර් කවර් කරන්න වගේම බටර් අයිසින් වලින් ෆොන්ඩන්ට් වලින් කවර් කරපු සාමාන්‍ය කේක් කවර් කරන්නත් අපිට ස්ට්‍රෝ වර්ක් එක පාවිච්චි කරන්න පුළුවන්. වීඩියෝ එක නැරඹුවාට ඔබට ගොඩාක් ස්තුතියි. මගේ channel එක subscribe කරන්න. description box එකේ තියෙන මගේ Facebook page එකේ link එකට ගිහින් Facebook page එක like කරන්න. අදට ගිහින් එන්නම්. සුබ දවසක්.